ඕනෑම අයෙකුගේ වඩත් සිත් ඇදියන අංගයක් වන්නේ පෙරහැරේ ගමන් ගන්න අලි ඇතුන්ගේ විචිත්‍ර වූ ඇඳුම් පැළඳුම් සහ ආයිට්ටම්. වර්ෂ 1898 දී තදානි පරම්පරාවේ 16 දෙනෙකුගෙන් සමන්විත දරු පවුල දෙවැනි ලෝක සංග්‍රාම සමයේදී නුවර පදිංචියට පැමිණියා. එහිදී ශ්‍රී ලංකාවේ ප්‍රථම පෞද්ගලික ඇඟලුම් කර්මාන්ත ශාලාව ආරම්භ වන්නේ. ඊට මූලිකත්වයේ ගනු ලැබුවේ එම පවුලෙහි කේසි තදානි විසින්. ඔහුගේ ළමාවියේදී දරදා පෙරහැරේ ගමන් ගන්න අලි ඇතුන්ගේ ඇඳුම් ආයිට්ටම් වී අඩුපාඩු දැකීමෙන් පසු පෙරහැරේ දළදා වහන්සේ රැගෙන ගමන් කරන රාජහස්තිය වෙනුවෙන් විචිත්‍රවත් ඇඳුම් කට්ටලයක් නිර්මාණය කිරීමට ඔහු පියවර ගත්තා. එදා ඉඳන් අදතු මගේ අතින් නිර්මාණය වෙච්ච ඇත්පලඳනාව තමයි දළදා මාලිගාවේ අස්ති රාජා අන්දන්නේ. ශ්‍රී ලංකා ටෙලිකොම් එකම රටක් එකම හඬක්.